කොහොමද ළමයි? ඔන්න ලස්සනම පාටක් තමයි අද අරන් ඇවිත් තියෙන්නේ. ඔයා අහලා තියෙනවද බේබි පර්පල් ගැන? බේබි පර්පල් කියන්නේ හොඳ මිලකට අලෙවි වෙන වගේම ලස්සනම ඇන්තූරියම් වර්ගයක්. මේ බලන්න කොළ වුණත් මාරම ලස්සනයි. ඒ වගේම මෙයාගේ මල තද දම් පාටින් පිපිලා කෙමිය කළු පාටට හුරු දම් පාටකින් තමයි හැදෙන්නේ. ඉතින් ඔන්න මේ වගේ ලස්සන බේබි පර්පල් යායක් ඔයාට හදාගන්න ආස නම් ඔන්න ඉතින් ඔයාට ගන්න පුළුවන් ප්ලාන්ට්ස් මෙතන හතක් තියෙනවා. මේ හතම වුණත් මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට එකක් දෙකක් මිලදී ගන්නත් පුළුවන්. ඉතින් මේ ලස්සනම ප්ලාන්ට් වලින් ඔයාට පෝච්චිත් එක්ක වුණත් මිලදී ගැනීම කරන්න පුළුවන්. හොඳට කට් කරන්න පුළුවන්. ලස්සනම බේබි පර්පල් මේ ප්ලාන්ට්ස් ඔයාට ඕන නම් ඉක්මනට මැසේජ් එකක් දාන්න. ඔයාට මේ සෙට් එකෙන් බේබි පර්පල් එකෙන් ගන්න පුළුවන් රුපියල් 1450කට. අපි දෙනවා එක ප්ලාන්ට් එකක් 1450යි. ඔයා මේ ප්ලාන්ට්ස් ඔක්කොම ගන්නවා නම් ඔයාට 1400න් ගන්න පුළුවන්. බලන්න බේබි පර්පල් සාමාන්‍යයෙන් සේල් වෙන්නේ 1500න් උඩ 1700 1800 වගේ මිලට. ඔන්න ඔයාට රීසේල් කරත් පාඩු නෑ. ඒ වගේම ඔයාට ඔයා ළඟ එන එක්සිබිෂන් එහෙමත් නැත්නම් පැළ බෝ කරන්න මේ වගේ අඩුවට සෙට් වුණාම ඉතින් ඉක්මනින් ගන්න. බේබි පර්පල් තියෙනවා රුපියල් 1450 එක ගහක්. ඔයාට පෝච්චිත් එක්ක වුණත් අපි කුරියර් කරනවා. ඉතින් අපේ WhatsApp number දෙකක් තියෙනවා. 077 346 72 93. ඔයාට නෝමල් කෝල් එහෙමත් නැත්නම් මේ නම්බර් එකෙනුත් WhatsApp message දාන්න පුළුවන්. 077 960 72 93. ඒ වගේම මේ වගේ ලස්සන පාටවල් දැක්කම ඕන කෙනෙකුට ගන්න හිතෙනවා ඔයාගේ තවානේ හදලා බලන්න මේ වගේ අය මොන වගේ ඉල්ලුමක් තියෙනවද කියලා ඔයාටම තේරෙනවා එතකොට. ඉතින් බේබි පර්පල් එකෙන් මෙන්න මේ පෙන්නන වීඩියෝ එකේ පෙන්නන ප්ලාන්ට්ස්ම ගන්න පුළුවන් ඔයාට. ඉතින් අන්න අපෙන් විශ්වාසයෙන් ගනුදෙනු කරන්න ඔයාට ඕන නම් ඉක්මනින් මැසේජ් එකක් දාලා ඕඩර් එකක් දාගන්න. ඒ වගේම තව කෙනෙක් ඉන්නවා. මෙන්න මේ ලස්සන රේන්බෝ සීඩ් එක ඔයාට ඕනද බලන්න. එයා අපි දෙනවා ඔයාට රුපියල් 2800කට. ඕන නම් ඉක්මනට මැසේජ් එකක් දාන්න. ලොකුම ලොකු ප්ලාන්ට් එකක් අඩි එකහමාරක් දෙකක් විතර උසයි. මේ වගේ කට්මුල් දාලා තියෙන පෝච්චිය පුරාම මූල පද්ධතිය ගිහින් තියෙන මෙන්න මේ විදිහට හොඳින් මුල් අල්ලලා තියෙන ගහක්. ඒ වගේම ඔයාට මෙයාව මේ පළවෙනි මල නිකන් සාමාන්‍ය විදිහට හැදලා තියෙන්නේ. මෙයා දෙවෙනි මල. මෙයා රේන්බෝ නෙමෙයි, රේන්බෝ සීඩ් එක. මතක තියාගන්න එයා මාර මිල අධික සීඩ් එකක් රේන්බෝ. ඉතින් ඔන්න ඔයාට ඕන නම් ඉක්මනට මැසේජ් එකක් දාන්න පෝච්චියත් එක්ක එයාවත් ගන්න පුළුවන්..